දිවෙහි භාෂා පාඩම් මාලාවේ 15 වෙනි පාඩමෙන් අපි අද ශරීරයේ කොටස් වලට කොහොමද දිවෙහි භාෂාවෙන් කියන්නේ කියලා ඉගෙන ගනිමු. ඔළුව ඔළුව බෝ නලල නලල නික්කුරි කොණ්ඩය කොණ්ඩය ඉස්තශි ගඬු කන කම්ෆයි මුහුණ මූණු සම හං ඇස් ලෝ ඇස් ඉංගිරියාව കളി ඇහි බැම බුම ඇස් පිහාටු එස්විය නාසය නේෆයි කම්මුල කෝ තොල් තුම්ෆයි කට අඟ දත් ඩයි දිව දූ බෙල්ල කරු උරහිස කොඬු පපුව මේ මති උදරය බඬු පෙකිනිය ෆූලු ඉන උණගඬු බාහුව අයි අත අත්තිලා ඇඟිලි ඉංගිලි නියපොතු නියෆති කකුල ෆෑ පතුල් ෆෑතිලා දනහිස කකු මොළය සිකුණ්ඩි පෙනහලු ෆුප්පාමේ හෘදය හි ආමාශය ගොහොරු ශරීරය හෂිගඬු රුධිරය ලේ අස්ති කෂි හොඳයි අදට අපි මේ 15 වෙනි පාඩමෙන් සමුගන්නවා. අපි මේ කියලා දීපු වචන වාක්‍ය ඛණ්ඩයන් නිතර පුරුදු පුහුණු වෙන්න උත්සාහ දරන්න. එතකොට ඊටාම කෙටි කාල සීමාවකදී දිවෙහි භාෂාවෙන් අදහස් හුවමාරු කරගන්න. ඒ වගේම දිවෙහි භාෂාව අවබෝධ කරගන්න ඔයාට පුළුවන් වෙනවා. මේ ගෙනෙන පාඩම් මාලාව හොඳයි කියලා ඔයාට හිතෙනවා නම් මේ channel එක subscribe කරන්නත් තවත් කෙනෙකුට ඉගෙන ගන්න share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබට හිතෙන දේ පහලින් comment කරන්නත් අමතක කරන්න එපා.